සුබ දවසක් කියලා පිළිගන්න ඉස්සෙල් ඔන්ලයින් ප්‍රෝ ඇකඩමි එකට මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ දවසකට ඩොලර් 46.3 YouTube එක හරහා වුණ කරන්න කොහොමද කියන එක. හොඳයි බලමු කොහොමද මේ විදිහට ඩොලර් 46.3 YouTube එක හරහා earn කරන්න කියලා. මම අද ඔයාලට කියලා දෙනවා කොහොමද මේ විදිහට කරන්නේ A tuition වීඩියෝ එක බලන්න. ඒ වගේම මගේ channel එක පළවෙනි වතාවට එහෙම නැත්නම් බලන කට්ටිය ඉන්නවනම් ඔක්කොටම කියනවා channel එක බලලා හොඳ නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම subscribe කරලා තියාගත්තොත් ඉස්සරහට subscribers ලාට විතරක් videos කොටසක් දෙන්න, ඒ කියන්නේ special videos ටිකක් දෙන්න idea එකක් තියෙනවා. ඒක ගන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් ඒක බලන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් මම ගැන විශ්වාසයක් තියෙනවා. subscribe කරලා set වෙන්න කියලා ආරාධනා කරනවා. ඒකත් එක්ක මම ඔයාලට කියලා දෙන්නම් ක්‍රියේටිව් අයිඩියා එකක් කොහොමද YouTube එක හරහා මේ earning එක ගන්න කියලා. ඒ නිසා හරියටම අහගන්න. මේක හරහා ඔයාලට මැච් එකක් ගහන්න බැරිුණා වැඩකුත් නැහැ මගේ භාෂාවෙන් කියනවා. ඒකම ඔයා YouTube එකේ ගිහිල්ලා එහෙම නැත්නම් YouTube එකට යන්න ඉතින් කියන්නේ Facebook group එකට join වෙන්න නැත්නම් join වෙන්න කියලා ආරාධනා කරනවා. ඉස්සරහට full time මම මේ දෙයට යොමු වුණොත් ඔයාලට මේ Facebook group එක හරහා ලොකු ඇඩ්වාන්ටේජ් එකක් මගේ හරහා ගන්න පුළුවන් වෙයි. ඒකත් එක්ක ජොයින් වෙන්න නැති කට්ටිය ඉන්නවනම් ජොයින් වෙන්න කියලා ආරාධනා කරනවා. ඔයා ගිහිල්ලා Facebook එකේ වෙන මොකුත් එපා මොටිවේෂන් කියලා ගහලා සර්ච් කරන්න. ඔයා සර්ච් කරාට පස්සේ ඔයාලට ලොකු වීඩියෝස් ප්‍රමාණයක් එයි. ඔයා ගිහිල්ලා බලන්න මේ වීඩියෝස් වල මොකද්ද මෙයා කරලා තියෙන්නේ. මොකද්ද මේකෙන් කරන්නේ. මම ඔයාලට අද කතා කරන්න ආවේ AdSense revenue එකක් ගැන. AdSense revenue එක ගැන අපි පස්සේ කතා කරමු. ඔයා ගිහිල්ලා මෙන්න මම මේ වීඩියෝ කරද්දි මොටිවේෂන් කියලා සර්ච් කරද්දි මෙන්න මේක පැය 10කට කලින් තමයි අප්ලෝඩ් කරලා තියෙන්නේ. හැබැයි 22000ක් මේ දින මේක බලලා තියෙනවා. ඇත්තටම මොටිවේෂන් කියන්නේ මොකද්ද? ඇත්තටම මොනම කෙනෙකුට මොටිවේෂන් කියන එක මාරම වටිනවා. ඔයා වුණත් මේ වීඩියෝ එක බලන්නේ පළක් විතර මොටිවේෂන් එකක් ඇති earn කරන්න. ඇත්තටම මොටිවේෂන් එක තමයි අරන් යන්නේ. අපි අරන් යන්නේ. ඔයා තැන් වල වැටෙනවා ඇති. හැබැයි ඔයාම self motivation වෙලා ආයෙ පළක් විතර නැගිටින්න ඇති. එහෙම නැත්නම් කාගේ හරි මොටිවේෂන් එක නේ. ඒක තමයි ඇත්තටම අපේ ජීවිත කාලේ මේක තමයි කරන්නේ. ඒ නිසා මොටිවේෂන් කියන කැටගරි එක මාරම තනක් තියෙනවා. එහෙම නැත්නම් self help. එහෙම නැත්නම් spirituality. අන්න ඒ නිච් එක කියන ඒ රිලේටඩ් නිච් එක තමයි මොටිවේෂන් කියන නිච් එක. මොටිවේෂන් කියලා සර්ච් කරාට පස්සේ ඔයාට ඕන තරම් මේකේ වීඩියෝස් එනවා. ඔයා කරන්න ඕන ටැක්ටික් දෙකක් තියෙනවා. පළවෙනි ටැක්ටික් එක තමයි ඔයාට පුළුවන් ඕන නම් ඔයාට මම මේ වීඩියෝ එක අවසානට එඩිට් කරලා දෙන්නම්. පළවෙනි ටැක්ටික් එක ඔයා ගිහිල්ලා මෙන්න මෙතනින් ඔයා ක්‍රියේටිව් කොමන්ස් කියන කැටගරියෙන් ඔයා සර්ච් කරන්න. එහෙම නැත්නම් ෆිල්ටර් කරන්න. ෆිල්ටර් කරලා මම ඔයාලට කියන්නේ ක්‍රියේටිව් කොමන්ස් අරගෙන මෙහෙම පිටින්ම අප්ලෝඩ් කරන්න කියන්නේ. හැබැයි හොඳට මතක තියාගන්න ක්‍රියේටිව් කොමන්ස් යූස් කරද්දී ඔයාගේ ක්‍රියේටිව් අයිඩියා එක මේකට ආවේ නැත්නම් ඔයාට මේකට පළක් විතර views එන්නේ නැති. නමුත් මම AdSense revenue එකක් ගැන නෙමෙයි මේ කියන්නේ. ඔයා ගිහිල්ලා මේ විදිහට ඔයාට ඕන තරම් මේකේ ක්‍රියේටිව් කොමන්ස් වීඩියෝස් තියෙනවා. ඒ ක්‍රියේටිව් කොමන්ස් වීඩියෝස් ඔයාට පුළුවන් ඕන දවස් ගානට ඒ ටිකට ෆිල්ටර් කරගන්න. ඔයා මේ ක්‍රියේටිව් කොමන්ස් වල ගිහිල්ලා ඔයා ගන්න ඕන මේ වීඩියෝ එක නෙමෙයි. ඔයාට පුළුවන් මෙන්න මේකේ ඕන, ඒ කියන්නේ මේ ක්‍රියේටිව් කොමන්ස් වීඩියෝ එකේ ඔයාට පුළුවන් ස්පීච් එක ගන්න. ඒ කියන්නේ අපි මේකේ තියෙන ඔඩියෝ ට්‍රැක් එක අපි ගන්න ඕන. ඔඩියෝ ට්‍රැක් එක ගන්නේ අපි කියමුකෝ ඔයාගේ වීඩියෝ එක මේක නම් ඔයා ගිහිල්ලා මේ විදිහට වීඩියෝ එක ගත් අරගෙන මෙන්න මෙතන තියෙනවා URL එක. ඒ කියන්නේ මෙන්න මෙතන URL එක තියෙනවා. URL එක copy කරගෙන ගිහිල්ලා ඔයා යන්න ඕන මෙන්න මේ වෙබ්සයිට් එකට. ytmp3 කියන එකට ගිහිල්ලා ඔයා මෙතනට paste කරන්න. paste කරලා ඔයාට මෙන්න මෙතනින් convert කියන තැන දුන්නාට පස්සේ
මේක කන්වර්ට් වෙනවා MP3 එකක් විදිහට. ඔයාලා පුළුවන් මේ ඔබන්න යන්න එපා. මෙන්න මෙතනින් ඩවුන්ලෝඩ් කියන දේ දුන්නාට පස්සේ මේක ඔටෝමැටිකලි ඩවුන්ලෝඩ් වෙනවා. ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඔයා දන්නවා මේ වෙද්දින් පික්සල් එක දන්නවා, පික්සබ් එක දන්නවා. එහෙම නැත්නම් තවත් ගොඩක් ඔයා දන්නවා royalty free image ගන්න පුළුවන්. එහෙම නැත්නම් වීඩියෝස් ගන්න පුළුවන් site. ඒ කියන්නේ මගෙත් එක්ක දිගටම හිටපු කෙනෙක් නම් මේ වෙද්දින් ඒවා දන්නවා. ඒක මම දිගින් දිගටම කියන්නේ නැත්තේ. ඒ නිසායි ඔයා ගිහිල්ලා මේකේ ඔයා ගන්න ඕන වීඩියෝ ක්ලිප් එක. වීඩියෝ ක්ලිප් එක අරගෙන මොකද අපි මේකේ වීඩියෝ එක ගත්තේ නැහැ. වීඩියෝ එක ගත්තේ නැහැ අපි ගත්තේ ස්පීච් එක විතරයි. ස්පීච් එක විතරක් කරන් අපි මෙතනින් ඩවුන්ලෝඩ් කරගත්තා. මෙතනින් ගන්නවා අපි ඒකට ගැලපෙන ෆොටෝස් ටික. ෆොටෝස් ටික අරගෙන ඔයාට පුළුවන් ඒක එඩිට් කරන්න ඕපන් ෂූට් නැත්නම් VSTC නැත්නම් ඔයා කැමති වීඩියෝ එඩිට් එකක් යූස් කරන්න පුළුවන්. ඒක ඔයාගේ කැමැත්ත. ඔයා ඒ කැමති වීඩියෝ එඩිට් එකක් යූස් කරලා ඔයාට පුළුවන් ඔයාගේ වීඩියෝ එක හදන්න. වීඩියෝ හදලා ඔයාට පුළුවන් ඔයාගේම channel එකට අප්ලෝඩ් කරන්න. ඒක තමයි පළවෙනි මෙතඩ් එක. ඊට පස්සේ දෙවෙනි මෙතඩ් එක තමයි ඔයාලා මම දෙවෙනි මෙතඩ් එක කියන්න කලින් මතක් කරනවා. ඇත්තටම YouTube එකෙන් earn කරන්න පුළුවන් 100% free earn කරන්න පුළුවන් මෙතඩ් එක තමයි YouTube කියන්නේ. YouTube එක ගැන කවුරුත් ලංකාවේ කට්ටිය කියන්න කැමති නැහැ. හැබැයි ලංකාවේ කට්ටිය ඔයාලා දන්නවා. ගලක් විතර වීඩියෝ එකක් බලලා යාව subscribe කරන්නවත් කැමති නැහැ. ඒ අය අරයා earn කරයි කියලා නැහැ. එහෙම නැහැ. ඔයාට දෙයක් value එකක් කෙනෙක් දෙනවා නම් ඔයාට යාව subscribe කරලා තියාගන්නයි කියන්නේ. ඇත්තටම වටනවා. වටනවා කියන්නේ එයා දාන valuable idea එක. ඒ කියන්නේ මම කියන්නේ ඒකයි. ඔයා වෙන කෙනෙක් subscribe කරයි කියලා. එයා earn කරයි කියලා. ඔයා කුහක වෙන්න බෑ. ඇත්තම කතාව. ඔයා යමක් කොයි වෙලාවෙත් ඔයා ඇත්තටම මම නම් කියන්නේ කුහක වෙන්නේ නැතුව හිටියොත් අනිවාර්යෙන් හරියනවා. ඒක තමයි ඇත්තම කතාව. ඔයා හිතනවා නම් ඔයා මේ වෙද්දින් කුහක වෙලා ඉන්නවා. ඔයා කාටවත් ඔයාගේ අයිඩියා එක ෂෙයා කරන්නේ නැත්නම් ඔයාම බලන්න ඔයා කොතනද ඉන්නේ? ඔයා සක්සස් වෙයි. ඔයා සක්සස් නැහැ. ගැරන්ට් කරලා කියන්නේ. ඔයාට ගැලපෙනවා නම් මොකද අපේ ලංකාවේ ඉන්නේ මිලියන 2යි. ඕන් ඉන්ටර්නෙට් යූස් කරන කට්ටිය ඇති මිලියන ඒ කියන්නේ ලක්ෂ 8ක් 10යි. ඒ කියන්නේ හරියට මේ දේ කරන. එහෙම නැත්නම් අපි කියමුකෝ මිලියන 10ක හරියට ඉන්ටර්නෙට් යූස් කරන. මිලියන 10ම අපි YouTube කරන්. අපේ earning එක අඩුවන්නේ. ඒක තමයි ඇත්තම රියැලිටි. YouTube. ඔයාලා ගිහිල්ලා මම දන්නවා. මගේ කමෙන්ට් මම වීඩියෝස් වලට කමෙන්ට් මගේ වීඩියෝස් වලට කමෙන්ට් කරන විදිහ මම දන්නවා. මම දන්නවා මේ ඔත්තර කට්ටියන්ගේ කුහකකමක් තියෙනවා කියලා. ඒක මට ප්‍රශ්නයක් නෑ. හැබැයි නමුත් ඒ දාන කමෙන්ට් එක දාන වීඩියෝ එකේ කමෙන්ට් එකක් පොඩ්ඩක් දාන කෙනා බලන්න. ඔයාම හිතලා බලන්න. ඔයා කොතනද ඉන්නේ කියලාද. ඒක තමයි ඇත්තටම රියැලිටි එක. කුහක වෙන්න බෑ. දෙයක් දෙන්න. මිනිස්සෙක් දෙයක් ගත්තාම ඒකට ඇප්‍රීෂিয়েට් කරන්න. ඒක තමයි ඇත්තම. ඔයාට මේ අයිඩියා එක කවුරුත් දීලත් නැතුව ඇති. මේ විදිහින් ඔයාට YouTube එකෙන් earn කරනවා කියලා කවුද කියන්නේ? කවුද මේ මෙතඩ් කියලා දෙන්නේ? ඒක ගැනත් ඔයා පොඩි අයිඩියා එකක් තියාගන්න. ඒක කාට හරිම පුළුවන්. ඒ කියන්නේ YouTube එක හරහා ඇත්තටම earn කරන්න පුළුවන්. මට ඔක කවුරුත් කියලා දුන්නේ. නමුත් අපිත් ඔයාට වගේම online earn කරන්න ලොකු වමනාවක් තිබිලා තමයි මම මේ තත්ත්වයකට ආවේ. ඒ කියන්නේ ඔයාට මන් ළඟදී මේ කියන ගොඩක් කට්ටිය ඉන්න තත්ත්වෙ පෙන්නනවා. ඔයාට ළඟදී බලා ගන්න පුළුවන් ඊළඟ අවුරුද්දේදී කොහොමද අපි වෙනස් වෙන්නේ කියන එක. ඒකත් එක්ක අපි බලමු මේක. ඒ වගේම කවුරු හරි මගේ කිසිම දෙයක් හංගලා මම ඔයාලට කියලා නැහැ. මගේ වීඩියෝස් වල හංගලා කියලා නැහැ. දන්න හැමදේම මම කියලා දෙනවා. ඒ වගේම තමයි YouTube එකේ මට ඕන වෙලා තියෙනවා ඕන ටික ෆිල්ටර් කරන්න. YouTube එකෙන් ඇත්තටම earn කරන්න පුළුවන්. ඔයාට මේක මට නිකන් දෙන්න තිබුණා. මෙන්න මේ YouTube master course එක. නමුත් මට YouTube මේක හරහා දෙන්න ඕන වුණා. ඒ වගේම මේකට value එකක් දෙන්න ඕන. ඒ වුණාට ලොකු ගාණකට නෙමෙයි මේක ඔෆර් කරලා තියෙන්නේ. ඒ වගේම YouTube මේක හරහා දෙන්න පුළුවන් අඩුම ගාණ තමයි ඔෆර් කරලා තියෙන්නේ. නැත්තම් මට මේක මේට වැඩි ලොකු ගාණකට ඔයාලට ඔෆර් ගන්න තිබුණා. කැමති කෙනෙක් ඉන්නවා නම් enroll වෙන්න. enroll වුණොත් ඇත්තටම YouTube එක හරහා earn කරන method එක A to Z මේ course එකේ තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ channel එකේ Gmail account එක හදන අඩුම තැන Gmail account එක හදලා අවසානට channel එක monetization එහෙම නැත්නම් video record කරන විදිය එහෙම නැත්නම් video edit කරන විදිය A to Z ඔයාට මේ වීඩියෝ එකේ මම කරන ටැක්ටික් ටික ඔක්කොම කියලා දීලා තියෙනවා. කිසිම දෙයක් හංගලා ඒ කියන්නේ මම මේක කරේ නැහැ
මම මෙහෙම කරේ කියලා කිසිම දෙයක් නැහැ. මං කරපු ටැක්ටික් ටික ඔක්කොම දෙනවා. ඇත්තටම කෙනෙකුට මේකට එන්රෝල් වෙන කෙනෙකුට ආයෙ මගෙන් කිසිම දෙයක් අහන්න නැහැ. අහන්න තිබ්බත් ඔයාලට කිසිම ගැටලුවක් නැහැ. මාව ඩිරෙක්ට් WhatsApp පහා. ඔයාලට මාව කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඒ ඔපචුනිටි එකක් දීලා තිනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් ඇත්තටම YouTube වලින් earn කරන්න පුළුවන්. ගැරන්ටි කරලා කියන්නේ. පොඩි කාලෙකින් earn එකක් ගන්න පුළුවන් දෙයක් තමයි YouTube. ඒ නිසා කැමති කෙනෙක් ඉන්නවා නම් YouTube එකෙන් earn කරන්න එන්න මම අනිවාර්යෙන් සපෝට් එක දෙනවා. මේ දැනුත් සපෝට් එක දෙනවා. උපරිම දෙනවා. හැබැයි මට මොන්ටර් කරන්න පුළුවන්. මගේ මේ ඒක ඕනම කට්ටියට මට මොන්ටර් කරලා ගන්න පුළුවන්. ඒ නිසා තමයි එන්රෝල් වෙන්න කියලා ආරාධනා කරේ. කැමති කෙනෙකුට විතරයි. බල කිරීමක් කිසිම නැහැ. ඔයාලා මේකට එන්රෝල් වුණත් මං හැමදාම ඔයාලට මන් දන්න දේ ඔයාලට මේ channel එක හරහා කියලා දෙනවා. channel තුනම තියෙනවා දන්නවා ඔයාලා. SL online bro, YouTube bro. ඒ වගේම SL online bro academy. ඔයාලට කැමති channel තුනේම එකම වීඩියෝස් නැහැ. තුනේම යන්නේ channel තුනේ වීඩියෝස් දවසට තුනක් දැම්මොත් දවස් ඒ තුනම වෙනම ටෙක්නික් එකක් තමයි තියෙන්නේ. අලුත්ම වීඩියෝ එකක් තමයි තියෙන්නේ. දාන වීඩියෝස් දාලා නැහැ. ඒකත් මතක් කරනවා. ඒ වගේම ඔයා ගිහිල්ලා මේ විදිහට පළවෙනි එක ඉවර කරා නම් දෙවෙනි ටැක්ටික් එක තමයි ඔයාට ගිහිල්ලා ඕනතරම් Google එකේ ගිහිල්ලා ඕනතරම් ආටිකල් තෝරග හොයා ගන්න පුළුවන්. ඔයා දන්නා මේ විදිහින් ආටිකල් ගන්න ඕන දැන් ඕන තැන තියෙන ආටිකල්. ඒ වගේ මේ වගේ ආටිකල් එකක් ඔයාට අරන් ඔයා මේ විදිහින් දන්නවා. ඒ කියන්නේ ඔයාට Creative Commons use කරද්දී පළක් විතර views අඩු වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඒකේ ඇල්ගොරිතම් එක හැක් කරලා තිබුණොත් ඒ ඇල්ගොරිතම් එකම වෙනස් කරන්න ඕනේ. ඒ කියන්නේ YouTube එකේ වීඩියෝ එකක MP3 එකක් ගත්තාන් පස්සේ ඒක එඩිට් කරලා දාලා ඒක නා සම්පූර්ණ වීඩියෝ වෙනස් කරන්න ඕනේ. ඇත්තම කතාව ඒක තමයි. වීඩියෝ එක වෙනස් කරපුවම තමයි YouTube එකට ඉන්ඩිකේට් වෙන්නේ මෙයා කරන දේ. හැබැයි නමුත් ඔයාලට පුළුවන් නම් වීඩියෝ එකක් හදන්න ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් ඇත්තටම පුළුවන් මෙන්න මේ software එක use කරන්න. මෙන්න මේ software එක use කරන්න පුළුවන්. personally මාත් use කරන හින්දායි කියන්නේ මෙන්න මේ ඒ කියන්නේ one time pay එකක් වට ගෙවලා තමයි මේක ගන්න වෙන්නේ. ඔයාලට link එක කැමති නම් description එකේ දාලා දෙනම් කැමති නම් ගන්න. ඔයාලට පුළුවන් මෙන්න මේ ඕන ස්පීච් එකක් අපි කියමුකෝ ඔයාලට ඕන ස්පීච් එක මේක කියලා. ස්පීච් එකම කොපි කරගෙන ඇවිල්ලා ඔයාලට පුළුවන් මේකට පේස්ට් කරලා ඔයාලට ඕන ස්පීච් එක. ඒ කියන්නේ අපි කියමුකෝ මේ ස්පීච් එක නම් අපිට ඕන විදිහට මේක එඩිට් කරලා අපිට ඕන විදිහට මේකේ ස්පීච් එක ඒ කියන්නේ ඇඩ්ජස්ට් කරලා මෙන්න මෙතනින් පාදාන ස්ටෑන්ඩඩ් කියන එකට ස්ටෑන්ඩඩ් හරි මේ විදිහට ඕන විදිහට එඩිට් කරලා මෙන්න මෙතනින් ස්පීච් රේට් එකත් අඩු කරලා ඔයාට ඕන ඒ කියන්නේ ඕන එඩිට් ටයිම් එකක කරන්න පුළුවන් එඩිට් කරලා ඔයාට පුළුවන් මේක තප්පර ගාණක් ඇතුළත මේ විදිහට හදලා ඕන විදිහට හදලා මෙන්න මෙතනින් තප්පර ගාණක් ඇතුළත ඔයාට පුළුවන් ස්පීච් එක ජෙනරේට් කරන්න ස්පීච් එක ජෙනරේට් කරලා මොකද මේක හියුමන් වොයිස් එක 100ක් ගන්න පුළුවන් ඒ කියන්නේ 99ක් විතරම හියුමන් වොයිස් එක ගන්න පුළුවන් හියුමන් වොයිස් එක අරගෙන ඔයාට පුළුවන් මේ විදිහට ස්පීච් එක මෙතනින් මෙන්න මෙතනින් ඩවුන්ලෝඩ් කරගෙන මං කියෝ විදිහටම ඔයාලට පුළුවන් මෙන්න මේ ඉමේජස් දාලා එඩිට් කරන්න. ඒක තමයි දෙවෙනි ඔප්ෂන් එක. එහෙම නැත්නම් ඔයා ගන්න වීඩියෝස් ඔයා ගිහිල්ලා බලන්න. ඒ කියන්නේ ඔයා මොටිවේෂන් කියලා ගහලා සර්ච් කළා. ඔයා සර්ච් කරපුවාම එන පළවෙනි වීඩියෝ එක ඕනනම් බලන්න. දැන් දාපු වීඩියෝ එක ඕනනම් ගිහිල්ලා බලන්න. ඒකේ ඩිස්ක්‍රිප්ෂන් ඒක ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. ඒ ඩිස්ක්‍රිප්ෂන් එකේ එයා මොනවද ගන්න කියලා. ඇත්තටම එයා සේල් කරා. ඔයාලට පේනවා ඇති. එයා Amazon එකේ එයාගෙන් ප්‍රොඩක්ට් එකක් මෙයා සේල් කරා. ඇත්තටම YouTube එක කියන්නේ AdSense විතරක් නෙමෙයි. AdSense කියන්නේ පළවෙනි ඉන්කම් සෝස් එක. ඒ ඉන්කම් සෝස් එක හදාගත්තට පස්සේ ඔයාලට යන්න පුළුවන් ලේසි. ඒක තමයි ඇත්තටම මේකේ තියෙන රියැලිටි එක. ඉස්සරහට මම කියලා දෙන්නම් කොහොමද යන්නේ කියලා. මෙන්න මේ විදිහට ඔයා මොටිවේෂන් ස්පීච් එකක් හදනවා නම් ඔයාලට පුළුවන් මේ විදිහින් ක්ලික් බැංක් යූස් කරන කෙනෙක් නම් ක්ලික් බැංක් එකේ තියෙන ඔපර්ස් ටික යූස් කරලා ප්‍රොමෝට් කරන්න. ඒ වගේම ඩිජිටල් 24 එහෙම නැත්නම් තාම මේකේ account එකක් නැත්නම් account එක හදාගන්න ඊළඟට ඩිජිටල් 24 ක්ලික් බැංක් වගේ තමයි ලංකාවට තාම සපෝට්. දැන්වත් account එකක් හදලා තියාගන්න ඉස්සරහට ඔයාලට නැත්නම් හදාගන්න බැරි. ඒ නිසා මේකේ තියෙන ප්‍රොඩක්ට් ටික ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා අපිට ප්‍රොමෝට් කරන්න පුළුවන්.
ඒක තමයි ඇත්තරම රියලිටි. YouTube හරහා earn කරන්න පුළුවන්. මගේ එකම දේ තමයි ඒක කියලා දෙන්න හරි කෙනෙක් තමයි අපිට ඕන වෙලා තියෙන්නේ. ඇත්තරම වැඩක් කරමු. ඉස්සරහට මොන හරි තිබුණොත් අනිවාර්යෙන් ඔයා වීඩියෝ එකක් බලලා ඔයාලගේ අයිඩියා එක කමෙන්ට් කරන්න. ඔයාලගේ අයිඩියා එක මට බැන්නත් කමන්නේ. ඒක මාර වටිනවා. ඔයාලා බයින්නේ මම දන්නවා. ඒක න අපි 100% සම්පූර්ණ නැහැ. හැබැයි නමුත් මට කවුරුත් කියලා දුන්නේ නැතිව මම ඔයාලට කියලා දෙනවා කියන එක හොඳට මතක තියාගන්න. ගොඩක් කට්ටිය කියලා දෙන්නේ නැති දේවල් මම කියලා දෙනවා. ඒ දේත් හොඳට මතක තියාගෙන වීඩියෝස් පොඩ්ඩක් බලන්න. ඒ වගේම subscribe කරලා set කරලා නැත්නම් subscribe කරලා set වෙන්න. subscribe කරලා set වෙන කට්ටිය නම් මම අනිවාර්යෙන් කවදාවත්. ඒ කියන්නේ මාව believe කරන පිරිසක් ඉන්නවනම් මම ඒ believe කරන පිරිස ඉස්සලම කොට දාන්න ඕන. ඒ නිසා believe කරන පිරිසක් කියන්නේ මම subscribe කරලා set වෙන කට්ටිය subscribe කරලා set වෙන කට්ටියන්ට මම අනිවාර්යෙන් support එක දෙනවා. මොකද කියනවනම් මම එයාලට membership offer එක දීලා හරි මම එයාලව කොට දාන්න. ඒකත් එක්කම අදට ගිහිල්ලා එන්න. නොතේරෙන දණක් තිබ්බනම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. කැමති කෙනෙක් ඉන්නවනම් මාස්ටර් කෝස් එකත් එක්ක ජොයින් වෙන්න. ඔයාලා කොහොමද කොට දාන එක මම අනිවාර්යෙන් කරනවා. ඇත්තට මේකට ජොයින් වුණත් නැතත් ඒ කියන්නේ වෙන එක වාගේ වගේ. ඒ කියන්නේ ඔයාලට ඕන නම් ජොයින් වෙන්න පුළුවන්. ජොයින් වුණොත් ඔයාලට ඇඩ්වාන්ටේජ් එක ගන්න පුළුවන්. ඒකත් මතක් කරන ගමන් තවත් දවසක අලුත් වීඩියෝ එකක් හම්බ වෙන බලාපොරොත්තු වෙන්නේ. අදට ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක්.